හයි කොහමද ඔයගලන්ට ඔන්න අදත් පුරුදු විදිහටම අපි ඔයගලන්ට Sproutgigs එකක් නෙවෙයි ගිය සුමානේ අරගෙන ආවේ RapidWorkers ගැන. ඉතින් මේ සුමානේ අපි ගිය සුමානේ ඔයගලන්ට කියලා දුන්නා මොකක්ද RapidWorkers කියන්නේ මොන වගේ සයිට් එකක්ද කියලා. ඉතින් ගොඩක් අය එක ගැන ඉගෙන ගන්න ගොඩක් කැමති. ඔගොල්ලොන්ට මං ඉස්සෙල්ල වීඩියෝ එකෙන් පොරොන්දු වුණා වගේම අද අපි ඔයගොල්ලන්ට ඒකේ පැහැදිලිව ජොබ් එකක් කරන විදිහ තමයි පෙන්වන්න යන්නේ. හැබැයි ඔක්කොටම කලින් කියන්න ඕන මේ සයිට් එක ගැන මට ටිකක් කියන්න ඕන. මුලින්ම කියන්නේ ඔයා වෙන රට ලංකාවේ ඇර වෙන රටක වගේ නම් ඉන්නේ ඔයාට ඇති වෙන්න Sproutgigs එකේ ජොබ්ස් තියෙනවා නම් RapidWorkers එකේ වැඩ කරන්න පටන් ගන්න එපා. මොකද මේ දෙකම එක වගේ. නමුත් RapidWorkers එක Sproutgigs එකට වැඩිය හරිම ස්ට්‍රික්. ඒ වගේම RapidWorkers එකට වැඩිය Sproutgigs එක ඇත්තටම ගොඩක් හොඳයි. ඉතින් ඔයාට ඇති වෙන්න ජොබ්ස් තියෙනවා නම් ඔයා ඒ ඔප්ෂන් එකට යන්න එපා. මම මේ කතා කරන්නේ Sproutgigs එකේ ජොබ්ස් අඩු අයට. ඉතින් ජොබ්ස් අඩු අය කියලා කියන්නේ එතකොට ලංකාවට සමහර රටවල් වලට ජොබ්ස් ටිකක් පෙන්නනවා අඩුයි. ඒ වගේම තමයි ලංකාව තමයි දෙවනියටම වැඩිපුර වැඩ කරන ප්‍රමාණයක් ඉන්නේ Sproutgigs එකේ. ඉතින් ඒකින්ද ජොබ්ස් දාපු ගමන් ඉක්මනට ඉවර වෙනවා. ඉතින් ඒ හේතු හින්දා තමයි ඔය ලංකාවට ටිකක් Sproutgigs එකේ ජොබ්ස් අඩු වෙන්නේ. ඔගොල්ලෝ දන්නවා මං කලින් කියලම. ඉතින් RapidWorkers එක ගැන කතා කරොතින් RapidWorkers එක කියන්නේ හරිම ස්ට්‍රික් මේ එකක් සයිට් එකක්. නමුත් අපි හරියට වැඩ කරොතින් අපිට සල්ලි ටික හම්බ වෙනවා. ලංකාවේ ඔගලුන් දැකලා ඇති අදටත් ඔය කරන අය ඉන්නවා ගොඩාරියක්. ඉතින් මම ඔයගොල්ලන්ට කියන්නේ මේ දෙකම කරගෙන යන්න එකට ට්‍රයි එකක් දෙන්න ඔයාට. ඒත් මම කියන්නේ මෙහෙම හැම එකම හැමෝටම හරියන්නේ නැහැ. ඉතින් ඔයා මුලින්ම කරලා බලන්න ඔයාට RapidWorkers එක හරියනවද කියලා. කොහොමත් මම තවත් ඉස්සරහට තවත් සයිට්ස් ගැන ඔයගොල්ලන්ට අරගෙන එන්නම්. ලේසියට වැඩ කරන්න පුළුවන් සයිට්ස් ගැන. ඉතින් ලේසියට වැඩ කරන්න පුළුවන් සයිට්ස් වල අනිවාර්යෙන් පොඩි පොඩි ප්‍රශ්න තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා Sproutgigs එකේ වුණත් පොඩි ප්‍රශ්න තියෙනවා. RapidWorkers එකේ වුණත් ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒක අපි තේරුම් අරගෙන වැඩ කරන්න ඕන. අපි හරියට වැඩේ කරනවා නම් ඔය මොන සයිට් එකේ වුණත් අපිට වැඩේ කරගෙන යන්න පුළුවන්. ඉතින් ගොඩක් අය අහලා තිබ්බා අම්මුවක් මේක ජොබ්ස් හරි අමාරුයිනේ කොහොමද කරන්න කියලා. ඇත්තටම අමාරු නැහැ. දැන් ඔගොල්ලොන්ට අපි කරන විදිය පෙන්නනවා. ඒ විදිහටම කරගෙන යන්න එකම දේ ප්‍රූෆ් දාන්න තියෙන විදිය චුට්ටක් වෙනස්. ඉතින් වෙනදා වගේම මගේ හස්බන්ඩ් ඔගොල්ලන්ට එනම් මේ ජොබ් කරන විදිය හරියටම පැහැදිලි කරාවේ. නම් අපි යමු මේකට. හරි, අපි යමු ජොබ්ස් වලට. ඔයගොල්ලන් මේ පේනව ඇති ජොබ්ස් ලිස්ට් වෙලා තියෙනවා මෙතන ගොඩක්. අපි යන්නේ ලේසිම ජොබ් එකක් කරන්න මේකේ. ඔයත්තන ඔය විසිට් වෙබ්සයිට් කියලා තියෙන එක තමයි තියෙන ලේසිම ජොබ් එක මේකේ. ඇත්තටම අර Sproutgigs එකේ SEO ජොබ් එකක් වගේම තමයි. ඊට වඩා ගොඩක් ලේසි. ඔයගොල්ලන් පේනවාදී 7-3ක්. ඒ කියන්නේ Sproutgigs එකේ SEO ජොබ් එකට ගෙවන ගාණ තමයි මේකට ගෙවන්නේ. ඒගොල්ලෝ කියන විදිහට විනාඩියක් වගේ කාලයක් තමයි යන්නේ මේ ජොබ් එක කම්ප්ලීට් කරන්න. ඉතින් අපි ඒකට ගිහිල්ලා බලමු. රයිට් ඔන්න තියෙන උඩින්ම වර්ක් ඩන් 77650කින්. ඒ කියන්නේ 650ක් ජොබ්ස් දාලා තියෙනවා. ඒකින් 77යි තාම කරලා තියෙන්නේ. You will earn $0.03 කියලා තියෙනවා. අර මං කලින් කිව්වා වගේම Sproutgigs එකේ SEO ජොබ් එක කරාම ගෙවන ගාණ තමයි ඒ. කැම්පේන් නේම් එකේ ඒගොල්ලෝ කියන්නේ විසිට් වෙබ්සයිට් කියලා. SEO කියන වචන පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් මේක ඉන්ටර්නැෂනල් ජොබ් එකක්. හැමෝටම කරන්න පුළුවන්. ඉතින් අපි බලමු මොනවද අපෙන් ඉල්ලන්නේ ඒගොල්ලෝ කියලා. ඒගොල්ලෝ කියනවා Google එකට ගිහිල්ලා කීවර්ඩ් එකක් දීලා තියෙනවා. අන්න ඒ කීවර්ඩ් එක සර්ච් කරන්න කියලා තියෙනවා. ඊට පස්සේ ගිහිල්ලා මෙන්න මේ වෙබ්සයිට් එක යන්න කියලා ඒගොල්ලෝ වෙබ්සයිට් එක නමක් දීලා තියෙනවා. ඒත් එක්කම ඒගොල්ලෝ ස්ක්‍රීන්ෂොට් එකකුත් දීලා තියෙනවා ඒ වෙබ්සයිට් එකේ නම. අපි ඒක අරගෙන බලමු මොකද්ද ඒගොල්ලෝ දීලා තියෙන ස්ක්‍රීන්ෂොට් එක කියලා. ඒක අපි අර වගේම හයිලයිට් කරලා ඕපන් ඉන් න්‍යූ ටැබ් දුන්නම ඔන්න තියෙනවා ඒගොල්ලෝ මොකද්ද අපිට යන්න කියන සයිට් එක කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ අපෙන් ස්ක්‍රීන්ෂොට්ස් දෙකක් ඉල්ලනවා ප්‍රූෆ් විදියට. එකක් තමයි Google සර්ච් රිසල්ට් එකේ ස්ක්‍රීන්ෂොට් එක. අනිත් එක තමයි වෙබ්සයිට් එකට ගියා කියන එකේ ස්ක්‍රීන්ෂොට් එක.
ඉතින් හරිම ලේසි අපි මුලින්ම ඉතින් ජොබ් එක කරන්න ඒගොල්ලෝ අපිට කියලා තියෙන කීවර්ඩ් එක කොපි කරගෙන අපි Google එකේ paste කරගමු මොකක්ද අපිට හම්බ වෙන search result එක කියලා බලන්න හරි ඔන්න අපි Google එකට ගියා අන්න අපි දැන් paste කරගත්ත keyword එක right ඔන්න අපිට search result එක ආවා ඉතින් screenshot එකේ තිබ්බා website එකේ URL එක අපි ඉතින් ඒක බලමු කොතනද තියෙන්නේ කියලා පල්ලෙහාට scroll කරලා අනිවාර්යෙන් එක list වෙන්නම ඕන අපි චුට්ටක් පල්ලෙහාට ගිහින් බලමු අපිට හම්බ වෙයිද කියලා හරි ඔන්න අපිට හම්බ වුණා වෙබ්සයිට් එකේ URL එක ඒ screenshot එකේ තිබිච්ච විදිහටම ඉතින් අපි වෙබ්සයිට් එකට ගිහිල්ලා බලමු මොනවද අපිට කරන්න තියෙන්නේ කියලා අපිට ඇත්තටම දැන් screenshot එකක් ගන්න තමයි අපි දැන් වෙබ්සයිට් එකට යමු හරි ඔන්න අපි දැන් වෙබ්සයිට් එකට ආවා right අපි පොඩ්ඩක් ඉමු වෙබ්සයිට් එක load වෙනකන් right අපිට දැන් තියෙන්නේ මේක screenshot එකක් ගන්න screenshot එකක් අරගෙන අපිට paste කරගන්න තමයි තියෙන්නේ නමුත් Sproutgigs එකේ වගේ නෙමෙයි RapidWorkers එකේ screenshots attach කරන්න තියෙන්නේ වෙනස් විදිහකට මම ඔයාලට පෙන්වන්න එක කොහොමද කරන්න කියලා ඔයාලට ඔතන පේනවා ඇති proof box එක ඔය තියෙන සුදු පාටට proof box එක ඒකේ කොහෙවත් attach කරන්න තැනක් නැහැ ඉතින් අපිට තියෙන්නේ ඒගොල්ලෝ කියනවා if a print screen is asked use these free sites කියලා අපිට snipboard කියලා website එකකුයි print කියලා website එකකුයි තියෙනවා ඉතින් අපි snipboard කියන එකට යමු snipboard එකේ ඒගොල්ලෝ අපිට කරන්න තියෙන්නේ ආයෙමත් අර වගේ attach කරන්න තැනක් නැහැ අපිට කෙලින්ම ඔය website එකේ home page එකට ගිහිල්ලා control button එකයි v button එකයි ඔබන්න ඒ කියන්නේ paste කියන එකේ shortcut එකනේ control එකයි v එකයි ඔබන එක keyboard එකේ ඉතින් control එකයි v එකයි ඔබම ඔන්න ඔය වගේ ඔයගලන්ට ඔය දැන් පේන්නේ website එකේ home page එක අපි ගහපු screenshot එක paste උනා ඉතින් හරිම ලේසියෙන් ඔය විදිහට තමයි screenshots paste කරගන්න තියෙන්නේ ඉතින් මම පෙන්නන්න කොහොමද link එක ගන්නෙත් කියලා නමුත් ඒගොල්ලෝ අපිට මුලින්ම කියලා තිබ්බේ Google search result එකේ screenshot එක දෙන්න කියලා. ඉතින් ඒක නිසා අපි පිළිවෙලට proofs දෙමු. ඉතින් අපි මුලින්ම දෙන්න ඕනේ Google search result එක. ඉතින් අපි අපේ ගිය website එක back කරමු. එතකොට අපිට Google search result එක ගන්න පුළුවන් මෙන්න මේ වගේ. අපි දැන් ඒකේ screenshot එක මුලින්ම ගහගමු. ඔයගොල්ලෝ දන්නවා print screen එක keyboard එකෙන් print screen එක ඔබලා screenshots ගන්න පුළුවන්. right අපි දැන් අර යන්න කියපු website එකට යමු snipboard හරි print හරි ඉතින් අපි යන්නේ print නේ print ඉතින් අපි යමු snipboard එකට කලින් පෙන්වුවා වගේ right මෙන්න තියෙනවා snipboard website එක මෙතනට ගිහලා control එකයි v එක right control එකයි v එකයි බොන්න screenshot එක paste වුණා ඔන්න ඔතන පේනව නේද පිටු දෙකක වගේ icon එකක් ඒක තමයි copy කරගන්න link එක copy කරගන්න button එක right අපි ඒක copy කරගත්තා මෙන්න proof box එකේ paste කරගත්තා. ඕක තමයි screenshot එකේ URL එක. right. අපි දැන් දෙවෙනි screenshot එකත් ගමු proof එක විදිහට. ඒගොල්ලෝ ඉල්ලලා තියෙන website එකේ screenshot එක. right. මෙන්න අපි website එකට ආවා. දැන් අපි print screen ඔබලා screenshot එක ගත්තා. දැන් ආපහු snipboard එකට ගිහිල්ලා අපි දැන් back යන්න ඕන. මොකද අපිට already screenshot එකක් තියෙනවනේ එතන. ඔන්න back ගිහිල්ලා control v එක ඔබලා paste කරා ඔන්න screenshot එක ආවා දැන් අපි ආයි අර icon එක button එක click කරලා ඒ URL එක copy කරගෙන මෙන්න proof එකේ second proof එක විදිහට proof box එක අපි paste කරගත්තා right අපි දැන් මේ job එක කරලා ඉවරයි ඉතින් පල්ලෙහා තියෙනවා I confirm that I follow the instructions කියලා ඒක ඔබන්න තියෙනවා එතකොට අපේ job එක මෙන්න මේ විදිහට submit වෙනවා ඉතින් ඒගොල්ලෝ එතන කියනවා thank you for finishing the job ඊට යටින් ඒගොල්ලෝ remark එකක් තියෙනවා employer will review your task if you met requirements set by employer you will get paid ඔයා හරියටම එම්ප්ලොයර් කියපු දේවල් කරා නම් ඔයා අනිවාර්යෙන්ම ඔයාට සල්ලි හම්බ වෙනවා කියලා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ මේ විදිහට ඔයගොල්ලෝ මේ ජොබ් එක කරා නම් ඔයාලා අනිවාර්යෙන්ම සල්ලි හම්බ වෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට ගොඩක් පැහැදිලි වෙන්න ඇති කියලා මේ ජොබ් එක කොහොමද කරන්නේ කියලා. ඒත් මොනවාම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට කමෙන්ට් කරන්න. අපි එතකොට ඔයගොල්ලන්ට රිප්ලයි කරන්නම්. ඒ වගේම ඉස්සරහටත් ඔයගොල්ලන්ට මේක ගැන වීඩියෝස් ඕන නම් කියන්න. ඒ වගේම අපේ දැන් චැනල් එකේ ස්ප්‍රවුට් කික්ස් කරන එක දෙතුන් දින කාල තිබ නවත්තනවාද කියලා නෑ. ඒක නවත්තන්නේ නෑ. ඒකත් එක්ක තව ඔයගොල්ලන්ට සල්ලි හොයන්න පුළුවන් සයිට්ස් ගැන අපි අරගෙන එනවා
ඉතින් අපේ චැනල් එකට ඔගොලොන් කැමති නම් අතනම් ඔයා අපේ වීඩියෝස් බැලුවේ අතනම් ඔයා මේ වීඩියෝ එක දැක්කේ අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා ඉල්ලනවා. ඒ වගේම ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා කියලා ඉල්ලනවා. එහෙනම් අදට අපි ගිහින් යන්නම්. Bye.